ටිරා ටියුටෝරියල් YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට වීඩියෝ එකකින් ආවේ IC market එකේ account එකක් mobile phone එකෙන් හදාගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් forex trading වලට හොඳම broker තමයි IC market. මේකේ split එක 0. ඒ කියන්නේ trade එක දාපු තැනම වැටෙනවා. මේකේ පොඩි commission එකක් add වෙනවා. ඒ හින්දා ඒ කියන්නේ trading free එකක්. සාමාන්‍ය lot size එක 0.01ට 0.07ක වගේ commission එකක් add වෙන්නේ. ඊට අමතරව බෝනස් ඒවා මුකුත් නෑ මේකේ. මේක හොඳට ජෙනුයින් විදිහට වැඩේ කරගෙන යන හොඳ බ්‍රෝකර් කෙනෙක්. ඔයාලට මේකේ live account එකක් හදාගන්න පුළුවන්. ID එකයි bank statement එකක් හරි current bill එකක් මොකක් හරි දීලා address verification එක කරලා live account එකක් හදාගන්න පුළුවන්. ඔයාලට මේක deposit කරගන්න පුළුවන් skill netl PayPal ඒ තුනෙන් තමයි ලංකාවෙන් දැනට තියෙන්නේ. Visa Master කියලා මේකේ පෙන්වුවාට ලංකාවේ bank account වලින් මේකට deposit කරන්න බෑ. අපි එන බලමු මේකේ account එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ get start කියන එකෙන් ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. නැත්නම් මෙතන open an account කියන එකෙන් පුළුවන්. මම මෙතනින් open account කියන එකෙන් click කරලා start යනවා. ඊට පස්සේ මේ වගේ dashboard එකක් තමයි එන්නේ. මෙතනින් ඔයාලා country එක මුලින්ම select කරන්න තියෙනවා. ඊට පස්සේ first name එක, last name එකයි, email එකයි, phone number එක මෙතනින් type කරගන්න. ඔයාලගේ ID එකේ තියෙන විදිහට type කරගන්න. ඒක ඔයාලට වැදගත් වෙයි. මේක ID verification එකක් තියෙන හින්දා. හරි next කියන එක දාලා ඉස්සරහට යනවා. මේක ඊට පස්සේ අහනවා individual ද group එකක විදිහට company එකක විදිහට කරන්න යන්නේ කියලා. මම මේක individual කියලා දෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලගේ යටින් ඊළඟට තියෙන ඔයාලගේ birthday එක select කරගන්න. ඊට පස්සේ ඔයාලගේ address එක මෙතනින් type කරගන්න. ඔයාලගේ address එක ඒකේ එන්නේ නැත්නම් ඔයාලා manual type කරගන්න. මම මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මෙතන වාගේ යටින් වැටලා තියෙන මම දීලා description එකේ හරි පළවෙනි comment එකේ pin කරලා තියෙන link එකෙන් આવත් මේ විදිහට code එකක් එල්ලලා තියෙයි. ඒක මගේ referral link එක. ඔයාලා කැමති නම් ඒකේ යන්න. ඊට පස්සේ මම මෙතනින් next කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන මම next කියන එක දෙනවා. මෙතන ඔක්කොම fill කරගෙන ඊට පස්සේ මෙතනින් ඔයාලා account එක හදාන්නේ MT4 එකේද MT5 එකේද C trading කියන IC market එකේ තියෙන account එකේද කියලා අහනවා. මම මෙතනින් MT4 කියලා දෙනවා. සාමාන්‍යයෙන් MT5 එකට වඩා හොඳයි. ඒක නිකම් chart එක clear speed මම එයින්ද ඒක විදිහට දෙනවා. ඊට පස්සේ මෙතනින් අහනවා account type එක අහනවා. මම මෙතනින් standard account කියන එක දෙනවා. ඊට පස්සේ මෙතනින් currency එක USD කියලා වැටලා තියෙන එක ඒ විදිහටම තියන්න. ඊට පස්සේ ආපහු next කියලා දෙන්න. ඊට පස්සේ මෙතන මේ ඔයාලා මෙතන මේ ටික් එක දාගෙන ඉදිරියට යන්න. මෙතනින් මේ එයාලගේ මෙතන ආන්සර් එකක් ඔයාලා මෙතන තියාගන්න. මේක security වලට වැදගත් වෙනවා. මේක මේ හදිස්සියක recover කරන්න හරි මොකක් හරි වුණොත් මෙතනින් ඔයාලා මතක හිටින එකක් තියලා මතක හිටින එක මේකට දාලා ඔයාලා මේ ස්ක්‍රීන්ෂොට් එකකට ගහලා තියාගන්න. හරි ඒ විදිහට ගහලා මෙතන මේ යට තියෙන ටික් එක දාලා මෙතන සබ්මිට් කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ඩෑෂ්බෝඩ් එකක් තමයි එන්නේ. මෙතනින් ඔයාලා මම මේ දාන විදිහටම ටික් ටික දාන්න. ඊට පස්සේ මෙතන next කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් submit කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් එනවා driving license එක හරි ඔයාලගේ government ID එක හරි දෙන්න පුළුවන්. ඊට පස්සේ address verification එකකට ඔයාලගේ current bill එකක් නැත්නම් bank statement එකක් දෙන්න පුළුවන්. මේකේ සාමාන්‍යයෙන් file size එක තියෙන MB 12ක වගේ.
මට දැනට account එකක් තියෙන ඉඳ මම ඒ document දෙන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේක දුන්නාන් පස්සේ මුදල් deposit කරන්න පුළුවන්. දුන්නාන් පස්සේ ඔයාලට mail එකක් එනවා මේක account එක verify වුණායින් පස්සේ ඔයාලට එන්න mail එක මම පෙන්නන්නම්. හරි ඔයාලට real account එක මේ විදිහට හැදලා තියෙද්දි ඔයාලට මම එන්න mail එක demo account එකක් හදලා පෙන්නන්නම්. demo account එක හදන්න මෙතන මේ මෙතනින් demo කියන පැත්තට ගිහිල්ලා මෙතනින් open new demo account කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට මෙතනින් MT4 කියලා දීලා account type එක මෙතනින් standard කියලා දීලා USD දීලා leverage එක එකට 200 දෙන්න. deposit amount එක මේක 200යි කියලා තියෙනවා. ඒක purchase කියලා දෙන්න. හරි දැන් ඔයාලට මේ විදිහට demo account එක හදලා තියෙන්නේ. real එකයි දෙකම හැදලා තියෙන්නේ. ඔයාලට real එකේ account එක register වුණාන් පස්සේ මෙන්න මේ වගේ mail එකක් එනවා. මේ demo එකට ආපු mail එකමයි demo එකටත් මේකමයි එන්නේ. MT4 එකට මෙන්න මේ login code එකට මේක දෙන්න, password එකට දෙවෙනියට තියෙන එක දෙන්න. ඒකේ service එක search කරන්න තියෙන එකට මේක copy කරගෙන ගිහින් search කරන්න. ඒ විදිහට MT4 එකට ඔයාලට account එක දාගන්න පුළුවන්. මම ඔයාලට MT4 එකට account එක දාගන්න විදිහත් මම මේකෙන් පෙන්නන්නම්. MT4 app එකට මුලින්ම එද්දි මේ වගේ dashboard එකක් තියෙන්නේ. ඔයාලා මෙතනින් මේ side එකෙන් තියෙන ඉතුරු click කරලා මෙතන manage account ගිහිල්ලා මෙතන plus ලකුණ click කරලා මෙතන මේ දෙවෙනියට තියෙන login to and exit account කියන උඩ click කරලා ඔයාලා මෙතනින් අර copy කරන් ආපු service එක මෙතනට paste කරන්න ඕනේ. අපි mail එකෙන් copy කරන් යමු. ඒ service කියන එක මෙතනට දීලා එතනින් search කරාන් පස්සේ මේ වගේ search result එකක් එනවා. ඔයාලා මේක උඩ click කරගන්න. ඊට පස්සේ මෙතනින් login password කියලා දෙකක් පෙන්නනවා. ඔයාලා මෙතනින් ආපහු ගිහිල්ලා mail එකෙන් අර login code එක copy කරගන්න. ඊට පස්සේ ඒක ඇවිල්ලා මෙතන paste කරන්න. ඊට පස්සේ password එකත් mail එකෙන් එතනින්ම copy කරගන්න. මේ password වලට පස්සේ වෙනස් කරගන්න පුළුවන්. real account එකේ මේ විදියමයි ඒකේ දෙන service එක මෙතනින් copy කරන් ඇවිල්ලා මේක ආවන් පස්සේ මේ ඊට පස්සේ copy paste කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් sign up දීලා මේ account එක log වෙන්න. password මේ විදිහට save කරගන්නේ. එතනින් save කරගන්න. ඊට පස්සේ account එක වැඩුණාන් පස්සේ මේ විදිහට මෙතන උඩ demo කියලා වැටලා තියෙනවා. real එකේ live කියලා වැටලා තියෙනවා. account balance එක මේ විදිහට පෙන්නනවා. දැන් අපේ account එක වැඩිලා තියෙන්නේ. ඔයාලට trade එකට enter වෙන්න පුළුවන්. හරි. ඔයාලට IC market එක account එකක් හදාගන්න විදිහ පැහැදිලිව තේරෙන්නේ නැති කියලා මම හිතනවා. මම ඊළඟට මේකෙන් trade කරන විදිහ ඔයාලට මම වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් අද වීඩියෝ එක අවසానයි. සියලු දෙනාටම සුබ දවසක්.